අයිබෝවන් Aperasa YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. සැරට කොච්චි සම්බෝලයකුත් එක්ක උඳු වඩේ හදන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලටත් බලා ගන්න මම මේ වීඩියෝ අද ඔයාලගේ නිවසට අරගෙන ආවා. ඉතින් අපි බලමු මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. මෙතන අරගෙන තියෙනවා මම හාල් පිටි ග්‍රෑම් 250ක් පමණ හාල් පිටි සුදු කැකුළු කොටාගත්ත හාල් පිටි ඔයාලට වෙළඳ පොලෙන් මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව අම්මිරිස් කරල් 4ක් පමණ හීනියට කපා ගත්තා. ඒ වගේම ලොකු ලුණු ගෙඩියක් හීනියට කපාගෙන තිනවා. තව කරපිංචා කොළ කීපයකුත් හීනියට කපා ගත්තා. මේ තියෙන්නේ උඳු ඇට. උඳු ඇට ඊ රෑ ඉඳලා පෙගෙන්න දාලා තියලා ග්‍රෑම් 200ක් පමණ මම හොඳට මෙන්න මේ වගේ පොඩි වෙනකම් පෙගෙන්න දාලා තිබ්බා. උදේ වෙනකම් එහෙම සෝදලා වතුර ටික අයින් කරගන්න. එහෙම අයින් කරගත්ත උඳු ඇට ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට තවත් ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට. ඊළඟට මෙතන අරගෙන තියෙනවා මම ඊස්ට් මේස හැන්දක් පමණ අරගෙන තියෙනවා. ඒ වගේම මඳක් නිවාගත්ත උණු වතුර අරගෙන තරමක් නිවාගෙන තියෙනවා. ඒ වගේම කෑලි මිරිස් අවශ්‍ය වෙනවා. මීට අමතරව ඔයාලට වඩේ බැද ගන්න පොල් තෙල් තමයි අවශ්‍ය වෙන්නේ. දැන් අපි බලමු මේ මිශ්‍රණය කොහොමද හදාගන්නේ කියලා. ඉස්සෙල්ලම මම පෙඟෙන්න දාගත්ත උඳු ඇට ටික ග්‍රයින්ඩර් කරගන්නයි යන්නේ. ඉතින් මේ ග්‍රයින්ඩර් කරගන්නකොට සමහර ග්‍රයින්ඩර් වල වතුර නැතුවම මේ ටික ලස්සනට අඹර ගන්න පුළුවන්. මොකද දැන් හොඳට පෙඟිලා තියෙන නිසා. නමුත් ඉතින් සමහරක් ඒ වගේ ඇඹරෙන්නේ නැති වුණොත් ඔයාලා මේකට වතුර මේස හැන්දක් හෝ එකහමාරක් පමණ පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. හැබැයි ගොඩාක් වතුර දාගන්න එපා. එතකොට තෙත වෙනවා. තෙත වුණාම අපි හදාගන්න මිශ්‍රණයක් තෙත වුණාම වඩේ එක හරියට හදාගන්න බැරි වෙනවා. ඉතින් මම මේ ග්‍රයින්ඩරේ වතුර නැතුව ඇඹරන නිසා වතුර නැතුව උඳු ඇට ටික මේ විදිහට හොඳට බැට එකක් වගේ ඔක්කුවට අඹර ගන්නවා. ඉතින් ඒ අඹර ගන්න උඳු මිශ්‍රණය පැත්තකින් තියෙන ගමන් ඊළඟට මෙතන තියෙනවා ඊස්ට් ඇට ටික. ඊස්ට් ඇට හැන්දක් අරගත්තා. ඒ වගේම මඳක් නිවාගත් උණු වතුර. මේ ටිකෙන් චුට්ටක් දාලා මේ ඊස්ට් ටික හොඳට දිය කරගන්න. මෙන්න මේ විදිහට මේ ඊස්ට් දිය වෙන්නේ නැහැ ඇල් වතුර දැම්මම. ඒ නිසා තමයි අපි මඳක් රස්නේ උණු වතුර පාවිච්චි කරන්නේ. මේ ටික දාලා ඊස්ට් ඇට ටිකත් හොඳට දිය කරගෙන ඒකත් පැත්තකින් තියාගන්න. හරි, අපි දැන් ඔක්කොම මිශ්‍රණයට අවශ්‍ය කලමනා ටික ලෑස්ති කරගත්තා. දැන් තියෙන්නේ පිටි දාන මිශ්‍රණය හදාගන්න එකයි. දැන් මේ තියෙන්නේ අඹරගත්ත හාල් පිටි ග්‍රෑම් 250. මේ හාල් පිටි ග්‍රෑම් 250ට අපි බැට කරගත්ත උඳු ඇට ටික බැට කරගත්ත ඉස්සෙල්ලා ඒ ටිකක් දානවා හාල් පිටි ග්‍රෑම් 250ට. එතකොට හාල් පිටි ග්‍රෑම් 250ට උඳු ඇට පොඟවගෙන තියෙනවා ග්‍රෑම් 200ක්. උඳු ඇට ග්‍රෑම් 200 අඹරගෙන ඒකත් ඒ මිශ්‍රණයට දාගන්න. මේ විදියට දාලා ගොඩාක් උඳු ඇට දාන්න ගියොත් එහෙම ඇඹුල් ගතිය වැඩි වෙනවා. අන්න ඒ නිසා තමයි උඳු ඇට ග්‍රෑම් 200ක් දැම්මේ. ඉතින් අඩිය ටික වතුර චූට්ටක් දාලා ඒකත් හොඳට සෝදලා කප් එකේ ටික මම දාගන්නවා මේකට. ඊළඟට කපාගත්ත අමු මිරිස්, ලුණු සහ කරපිංචා එකතු කරන්න. මේකේ රසය තවත් වැඩි කරගන්න තමයි මේ විදිහට දාන්නේ. ඊළඟට ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට දාගන්න පුළුවන්. මම තේ හැන්දක් වගේ වෙන්න මේ විදිහට දාගත්තා ලුණු කුඩු. ඔයගොල්ලෝ කන ප්‍රමාණයට දාගන්න. ඊළඟට කෑලි මිරිස් අවශ්‍ය සැර ප්‍රමාණයට. දැන් අපි අම්මිරිසුත් දැම්ම හින්දා මං කෑලි මිරිස් තේ හැඳි 2ක් පමණ දාගත්තා. ඊළඟට අර දිය කරගත්ත ඊස්ට් මේස හැන්දත් එකතු කරා. කලින් දිය කරගත්ත. ඊළඟට මේ මිශ්‍රණය හදාගන්නවා. අර ඉස්සෙල්ලා කප් එකේ අඩියේ වතුර ටිකත් මම සෝදලා තියාගත්තානේ. ඒ ටිකක් දාලා මේ මිශ්‍රණය පදමට අනා ගන්නවා. මේක අනා ගන්න ඇල් වතුර පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. දැන් මම මේ අර ග්‍රයින්ඩර් කරගත්ත කප් එකට දාගත්තේ ඇල් වතුර තමයි, නිවුණු වතුර.
ඉතින් ඒ විදිහට දාලා වතුර චූට්ට දාලා මේ මිශ්‍රණය තදට හදාගන්න බෝල කරන්න පුළුවන් විදිහට. නැත්තම් මේක දියාරු වුණොත් එහෙම අපිට බෝල කරගන්න පිටි බෝල හදාගන්න අමාරු වෙන නිසා. ඉතින් මේක මේ විදිහට හොඳට මිශ්‍රණය අනා ගන්න. ඊළඟට අතේ පොල් තෙල් ටිකක් ගාගෙන ඔයාලා මේ විදිහට මේක බෝලයක් විදිහට හදාගන්න. හරි දැන් මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඊළඟට මේක පිපෙන්න තියන්න ඕනේ පැය 3ක් පමණ. දැන් මේක හදලා ලන්ච් ෂීට් එකකින් වහලා පැය 3ක් පමණ මේක පිපෙන්න තියලා තමයි ඊට පස්සේ වඩේක හදන්න ලෑස්ති වෙන්නේ. මම මේක මේ විදිහට ආපහු තුනී කරලා ලන්ච් ෂීට් එකකින් වහලා මේක පිපෙන්න තියනවා පැය 3ක් පමණ. ඊට පස්සේ තමයි වඩේක පිළියෙල කරගන්න ඕනේ. දැන් පැය 3කට පස්සේ බලන්න මිශ්‍රණය තරමක් දුරට පිපිලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඇලෙන්නේ නැහැ. ගානට පදමට හැදිලා තියෙනවා. දැන් මේකේ පිටි බෝල හදා ගන්නයි යන්නේ. වඩේ එකේ ප්‍රමාණයට ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයට මෙහෙම පිටි බෝල හදා ගන්න. දැන් මේකේ හදන පිටි බෝල ටික මෙහෙම තෙල් තැවරු මතු පිටක ඔයාලට තියාගන්න පුළුවන් ප්ලේට් එකක වගේ. ඉතින් පිටි ග්‍රෑම් 250ක් වුණාට මේකෙන් වඩේ ගෙඩි 12ක් 13ක් වගේ ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ මිශ්‍රණයේ හැටියට ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට වඩේ හදාගන්න පුළුවන්. දැන් මම පිටි ටික ඔක්කොම මේ විදිහට බෝල කරගත්තා. ඒ ටික පැත්තකින් තියලා ඊළඟට වදින්නයි ලෑස්ති වෙන්නේ. මේ තියෙන පොල් තෙල් මම අතේ ගාන ගමන් තමයි පිටි බෝල ටික හදාගත්තේ. හරි. දැන් ඊළඟට මේ විදිහට මම හැන්දෙත් මේ පොල් තෙල් ටිකක් ගාගෙන බදින්න වැඩේ තමයි ලෑස්ති වෙන්නේ. ඒකට මේ විදිහට තුනී කරගන්න පුළුවන් ඔයාලට හැන්දක් හරි අරගෙන මේ වගේ සිදුරක් විදා ගන්නත් පුළුවන් හැන්දේ. ඊට පස්සේ මේක තෙල් එකට දාන්න තමයි තියෙන්නේ. දැන් මේ විදිහට තාච්චියක් ලිපේ තියලා පොල් තෙල් දාගන්නවා. වඩේ බෙදෙන්න අවශ්‍ය ප්‍රමාණයට මම පොල් තෙල් බෝතලයක් විතර දාලා ඊට පස්සේ අර හදාගත්ත වඩේ මේ විදිහට දානවා. ඔයගොල්ලන්ට හැන්දේ තියලා දාගන්න අපහසුයි නම් අතින් හදලා අතේ මේ විදිහට දාගන්නත් පුළුවන්. මේ වෙලාවේ ඉතින් මදගින්නේ ගින්දර ගොඩක් අඩු කරලා වඩේ එක බෙද ගන්න ඕනේ. නැත්තම් මේක කළු පැහැවෙලා වටේ මැද අමු වෙන්න පුළුවන්. ගොඩක් ගින්දර අඩු රස්නින් මේක බෙද ගන්න. මෙහෙම වඩේ 2ක් 3ක් පමණ තාච්චියේ දාලා විනාඩි 5ක් යනකොට මේක බැදෙනවා මදගින්නේ. ඒ බැදෙන ගමන් ආපහු මේක අනිත් පැත්ත හරවන්න. මේ විදිහට හරවලා දැන් පේනවා ඇති වඩේ එක හොඳට පිපිලා තියෙන්නේ. බලන්න. මම දැන් විනාඩි 6-7ක් ගියා වඩේ එක බැදිලා නිසා මේ විදිහට වඩේ ටික අයින් කරගන්නවා. තෙල් පෙරෙන එකට අයින් කරගෙන තෙල් බේරෙන්න තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ගෙදරදීම උදු වඩේ රසට හදාගන්න පුළුවන්.